වතුර තොගේ පුකෙන් එනවා ඇති. හෙලෝ. ආ මේ ලයින් එක චෙක් කරලා මිස්. ආ ලයින් එක හරිද? ලයින් එක හරි වගේ. ආ කවුද කතා කරන්නේ? දැන් වෝටර් බෝඩ් එකේ මිස් වතුර ආවද දැන්? ඔව් වතුර එනවා. ආ එහෙනම් මිස් පොල් මුඩ්ඩක් අරන් පොඩ කොද ගන්නවා. හා හා පොඩ්ඩක් ඉන්නකෝ. ආ ඔයා මේ වෝටර් බෝඩ් එකේ ඉන්නේ? ඔව් මිස් කියන්නේ. හෙලෝ. ඔව් මිස් කියන්නේ. ආ හා හා හා. ආ මොකද කිව්වේ? ඇහුන්නේ නෑනේ. ආ මේ මේ පොක පොඩ්ඩක් හෝද ගන්න මේ පොල් මුඩ්ඩක් අරගෙන. ආ හා හා. ආ අර එදා ආපු අයද? ඔව් එදා ආපු අය තමයි. ආ එදා ආපු කොයි එක්කෙනාද මේ? අය කළු එක්කෙනා. කළු කොයි එක්කෙනාද? උස උස එක්කෙනා. කළු උස එක්කෙනා. අන්න තට්ට තියෙන. තට්ටේ ආ හා හා. අනේ මේ පොඩ හොද ගන්න නම් ඈ. ආ හා හා. පොල් මුඩ කර හොද ගන්න ඈ. ඇයි කොල්ලෝ උඹ පුකේ අමාරුවක් තියනවද? පුක දෙන්න එපා කැරිය හරිය. අනේ මහත්තයා පොඩ හොද ගන්න ඈ. කැරි බල්ලා තියපන් හුත්තෝ. අනේ මහත්තයා මේ පොඩ හොද ගන්න මහත්තයෝ. හරිද? පුක හොද ගන්න. තෝගේ නම්බර් එක මං දැන් දෙනවා SMS ඔය හිටපිය. අනේ අනේ මහත්තයා පොඩ හොද ගන්නකෝ පොල් මුඩ කැල්ලකින්. තෝ බලන් හිටපිය දැන් දෙනවා නියුසන්ස් කෝල් එක. තෝගේ ජොබ් එක ගහලා යන්න බලන්න. මගේ නම්බර් එක මගේ නැත්තම් තෝ බලන්න හරිද? මගේ සීරියල් අයි තියෙනවා කැරියා. අනේ මහත්තයා. පුක දෙන්න එපා හරිද? තෝ කැරියා වෙන්න එපා. මගේ සීරියල් අයි තියෙනවා තොට මං ආපහු බලන් වැඩේ කරන්න හැටි බලගන්න තෝ. අනේ මහත්තයා. අනේ හරිද? අනේ වතුර එනවද දැන් කියන්න පොඩ වතුර? ඔව්. පුත් එක පුතෝ වතුර තෝ පුක හොදගන්න කාලකන්ණි වෙච්ච එක පුතා. දැන් බලන්න තොට හෙට ජොබ් එකට වෙන්න මොකද කියලා. අනේ. කැරි බල්ලා. තෝගේ නම්බර් එක මෙතන වැටෙනවා. තෝ හිතන්න එපා මගේ සීරියල් අයි නෑ කියලා හරිද? අනේ කැරියා. අනේ මහත්තයා මං රස්සාවක් නේ මහත්තයෝ කරන්නේ. මහත්තයා. මහත්තයෝ. මහත්තයෝ. මහත්තයෝ තෝ තෝ පුක හොදලා පුකේ ඇඟිල්ල ගහලා තෝ හොදගන්න. ඊට පස්සේ මං තොට වැඩේ කරා හෙට උදේ තෝ ජොබ් එකට මං ගේම දෙන්නම්. තෝ බලන් හිටපිය හරිද? අනේ මහත්තයා පොඩ පොඩ මෙහා ගන්නකෝ. සනීපයි නේද එතකොට? අනේ මහත්තයා පොඩ ඉන්නකෝ මහත්තයා. තොට එතකොට සනීපයි නේද? අනේ මහත්තයා පොඩ අහගන්න මහත්තයා පොඩ්ඩක් පොඩ්ඩක් අහගන්නකෝ. තොට එතකොට තොට සනීපයි නේද? මහත්තයා පොඩ්ඩක් අහගන්නකෝ මං කියන තොට සනීපයිද මං මේ කියන එක? අනේ මහත්තයා පොඩ්ඩක් අහගන්න. කියපිය මං කියන එක සනීපයිද එතකොට? අනේ මහත්තයා පොඩ්ඩක් අනේ සනීප අහගන්න කියපිය හුත්ති උතා. අනේ මහත්තයෝ මගේ මාමා සනීප නෑන්ලු. මාමා? මගේ මාමා සනීප නෑන්ලු. ආ කියපිය කියපිය. අනේ මහත්තයෝ මම මේක අයිත් වතුර එනවද මහත්තයාට? වතුර එනවා යකෝ. එහෙනම් පොක පොඩක් හොද ගන්නකෝ. තෝ තෝ වතුර නේද හදලා දුන්නේ මට? ඇවිල්ලා. පඩයා. තෝගේ නම කියපිය. තෝගේ නම කියපිය. මම අනේ මහත්තයෝ මේ මේ මහත්තයා වතුර එනවද කියනවද දැන් ඇත්තටම නෑ. වතුර තෝගේ පුකෙන් එනවා ඇති. හරිද? තොට දැන් තොට දැන් මං දැන් තෝගේ මේ නම්බර් එකත් එක්ක දැන් දෙනවා. තෝ දැන් ගත්ත නම්බර් එක මගේ CLI තියෙනවා. ඔය නම්බර් එකත් එක්ක මං තොට දෙනවා. හරිද? තෝගේ ජොබ් එකට කෙලව ඊට පස්සේ තෝ පුකේ ඇඟිල්ල ගහන උදේ ගන්න. හරිද? තෝ මට ආපහු කතා කරුවොත් ආපහු කතා කරුවත් නැතත් තෝගේ ජොබ් එකට මං කෙලනවා ඊට පස්සේ. අනේ.